අයිබෝන් අපේ වින්වන් ප්‍රොඩක්ෂන් එකට අලුත් සාමාජිකයෙක් එකතු වුණා. ඒ සාමාජිකයා ගැන පොඩි රිවිව් එකක් අන්බොක්ස් එකක් තමයි කරන්න හදන්නේ. ඊට කලින් මම පාවිච්චි කරේ RS4 කියන රොනින් එක. ඊට පස්සේ ඒකෙන් මම ගොඩක් වැඩ කරා. වැඩ කරාට පස්සේ ඊට පස්සේ මම ඒකට නම් යූස් කරේ මේ 85-35 ලෙන්ස් එක පාවිච්චි කරා 1.8 ටිකක් බර අඩු එක. ඊට පස්සේ මට ඕන වුණා ටිකක් බර වැඩි ලෙන්ස් එකක් දිහා පාවිච්චි කරන්න. මේක 1.4 G Master 85 ලෙන්ස් එක. ඉතින් මේ වගේ ලෙන්ස් එකක් දාන්න පුළුවන් වෙන්න ඕන. එහෙම නැත්නම් තව ලෙන්ස් එකක් මම ගාව තියෙන 1.4 35 G Master ලෙන්ස් එක. 1.4 මේක ගොඩාක් ලස්සන ලෙන්ස් එකක්. වැඩ ගන්න පුළුවන් ලෙන්ස් එකක් 1.4 පාට ඇහෙනවා ඇති. ඒක හරි ස්මූත් ලෙන්ස් එකක්. ඒකත් මේ G Master 85 ලෙන්ස් එකත් ඒ වගේ තමයි. ඒකත් හොඳ ලෙන්ස් එකක්. ඉතින් මට මේ ලෙන්ස් දාලා වැඩ කරන්න රොනින් එකක් පොඩි අවශ්‍යතාවයක් තිබුණා. ඉතින් ඒ නිසා මම ගත්තා DJI RS4 කොම්බෝ කියන රොනින් එක. මේක අලුතෙන්ම ආපු රොනින් එකක්. මීට කලින් තිබුණේ RS3 එක. දැන් මේක RS4 එක. මේකට මම පාවිච්චි කරන මේත් එක්ක මට කියන්න එකක් තියෙනවා මේ. දැන් මම සාමාන්‍යයෙන් දැන් මේ වීඩියෝ එකක් ෂූට් කරන්නේ මගේ S1 Pro කියන කැමරාවකින්. ඊට අමතරව මම කොමර්ෂල් වගේ එකක් කරනවා නම් FX3 කැමරා එක තමයි යූස් කරන්නේ. හැබැයි ඊට අමතරව තව ලෙන්ස් කැමරා එකක් මම ගාව ගත්තා. මේක ZVE1. ඒ කියන්නේ ZVE1. ඒ කියන්නේ මේක FX3 කැමරා එකේ කම්පැක්ට් බොඩි එකක්. මේක FX3 එකට ඉක්වල් කැමරා එකක්. මේක කියනනම් කියන්නේ Sony එකට වැඩිලා ගහපු කැමරා එකක් කියලා කියන්නේ. ඒ කියන්නේ මේකේ FX3 එකට තියෙන සීලම ටික තියෙනවා. ඊට අමතරව full frame 4:10 bits එකක්. ඊට පස්සේ මේක මේ අලුතෙන් ආවනේ ZVE10 කියලා එකක්. මේ ZVE10 එක නෙමෙයි. ඊට පස්සෙත් ආව ZVE1 ZVE10 Mark II කියලා එකක්. ඒකත් නෙමෙයි. මේක ZVE1. මේක සුපිරි කැම එකක්. මේක හරි පොඩි වුණාට හොඳට සිනේ කරන්න පුළුවන් හොඳ කැමරා එකක්. මේක FX3 එකට ඉක්වල්. ඒ කියන්නේ මම කැමරා දෙකක් යූස් කරනවා නම් FX3 එකත් එක්ක අනිවාර්යයෙන් මම යූස් කරන ZVE1 කැමරා එක. දෙකම එකම කලර් රේන්ජ් එකේ යන, එකම ක්වොලිටි එකේ යන සුපිරි කැම එකක්. ඉතින් මට ඕන වුණා මේ ZVE1 එකට 85 හරි නැත්නම් G Master 35 1.4 ලෙන්ස් එක දාලා වැඩක් කරන්න. ඒ කියන්නේ මේක රීල් ෂූට් එකකට එහෙම ගොඩාක් වටින එකක්. ඉතින් ඒ නිසා මම ගියා අන්තිමට RS4 ගෙන එකට අපි දැන් ඒක රිවිව් කරලා බලමු. ඒකෙන් ගොඩාක් වැඩ කරලා මේ තියෙන්නේ 35 ලෙන්ස් එක දාලා 1.4 G Master ලෙන්ස් එක දාලා ZVE1 එක. මේකෙන් ගොඩාක් විෂුවල්ස් එහෙම රීල් ෂූට් එකට එහෙම ගොඩාක් ලස්සනයි. අපි මේ කැමරා එක දාමු RS4 එකට. අපි මුලින්ම අන්බොක්ස් කරලා බලමු මොන වගේද කියලා. මම අන්බොක්සින් ගොඩක් ඒවා දැකලා තියෙනවා. ඉතින් මටත් උමනාව තුන අන්බොක්සින් එකක් කරන්න. අපි බලමු කොහොමද කරන්න තියෙන්නේ කියලා. මේක තව එකක් තියෙනවා. මේක RS4 එකේ මේකේ ගොඩක් වැඩ කැලි දාන්න පුළුවන්. රොනින් එකේ මාර ස්ටේබල්. මේ තියෙන්නේ RS4 කොම්බෝ එක ගොඩක් එකක් බල හිටියේ එහෙම එකක් ගන්න. වව්. ඒකට එනවා බ්‍රීෆ් කේස් එකක්. බ්‍රීෆ් කේස් එකක් එනවා. ඕපන් කරනවා නම් මම හිතන්නේ මෙහෙම ඕපන් කරන්නේ. වව්. ඒක ලස්සනයි. DJI මේ මෙනු සිස්ටම් මෙනු එක. එකෙන් ගොඩක් තියෙන වැඩ යාලි ටිකක්. ඉස්සෙල්ලාම අපි ඕපන් කරගමු. ඒකේ තියෙන මේ තියෙන්නේ එක. වව්. මේක හරි ස්මූත්. කියන්නේ දැන් තියෙන හොඳම රොනින් එකක්. මේක ගොඩාක් වැඩ කරන්න පුළුවන් එකක්. ස්මූත් වැඩ කරන්න පුළුවන් හොඳම තත්ත්වය එකක් කියලා තමයි මේක දැන්ට තියෙන්නේ.
එක ගත්තට පස්සේ අපිට තියෙනවා මේකත් එක්ක මේක බ්‍රීෆ් කේස් එකක් හොඳයි. හොඳම ඒ කියන්නේ ඕන තැනකට ලොකේෂන් එකට අපිට ගෙනියන්න පුළුවන් බ්‍රීෆ් කේස් එකක් තියෙනවා. අපි බලමු මේක කැමරකට සෙට් කරලා බැලන්ස් කරලා මොන වගේ ස්මූත් එකක්ද වැඩ තියෙන්නේ කියලා අපි පොඩ්ඩක් බලමු. මේකේ පේලෝඩ් එක මේක දාන්න පුළුවන් බර ප්‍රමාණය කිලෝ 3ක්. කිලෝ 3ක්. ඒ කියන්නේ හොඳ ලෙන්ස් එකක් දාලා කැමරා එකක් දාලා සිනේ කැමරා එකක් දාලා ෂූට් කරන්න පුළුවන් ඒ වැඩක්. දැන් මම මේක ඔන් කරන්න යන්නේ. මේක පේලෝඩ් එක කිලෝ 3ක් දාන්න පුළුවන් නේ. මම දැන් මේ 1.4 ලෙන්ස් එකනේ G Master. මේක අපි ඔන් කරලා බලමු. ඔන් කරන කලින් ඔක්කොම අන්ලොක් කරගන්න ඕන. මේක ඊට පස්සේ මේක සිස්ටම් සයිස් පෙන්නනවා. මේක අපි ඔන් කරලා බලමු. මේක ඉංග්‍රීසි DJI 5 times remaining. අපි මේක කරගමු. අන්ලොක් වුණා. එනට අපි මේකේ පුළුවන් pan tilt යන්න pan FEV 360 සිස්ටම් එකට යන්න පුළුවන්. මේ එක බටන් එකෙන් අපිට මේ සියල්ල චේන්ජ් කරගන්න පුළුවන්. මේක මම දැනට ෆෝකස් මීටරේ හයි කරේ නැහැ. නැත්නම් මේ ෆෝකස් මීටර නැත්නම් zoom මීටරේට අපි හදාගන්න පුළුවන්. zoom එකට zoom එක නම් මම වැඩිපුර පාවිච්චි කරන්නේ. මොකද මම වැඩිපුර පාවිච්චි කරන්නේ art lens. ඔක්කොම 35 85 50 24 lenses පාවිච්චි කරන්නේ. එහෙනම් මට වැඩිපුරම ඕන වෙන්නේ ෆෝකස් එකට. මම දැන් හයි කරන්න අපිට ගොඩක් වෙලා යන ඕන එකට. වෙලා ගිහලා දැන් අවශ්‍යතාවයක් වෙන්නේ නැති හින්දා අපි බලමු ගිහලා මේකෙන් කොහොමද වැඩ කරන්නේ කියලා. ගිහලා බලලා පොඩි රිවිව් ටිකක් මම වීඩියෝ ටිකක් දාන්න. ඒක බලන්න ඔයාලට. ඒ වගේම මේ වගේ අලුත්ම දැන් ඊළඟට පොඩි වැඩකට අපි සෙට් වෙන හදන FX3 කැමරා එකත් එක අපි ඒකේ රිවිව් එකකුත් බලමු ළඟදීම.